ඔගොල්ලෝගේ වේලාසන වීඩියෝ වල දකින්න ඇති ලොවි වලින් හදපු ජෑම් වීඩියෝ එක. ඉතින් මේ වීඩියෝ එක බලපු කීප දෙනෙක්ගෙන් මට ප්‍රශ්නයක් තමයි කොහොමද ලොවි වලින් වයින් හැදුවේ කියලා. ඉතින් මම හිතුවා ලොවි වලින් ඒ වගේම තවත් අමුතු ඒත් අපි නිතරම භාවිතා කරන යමක් හදාගන්න කොහොමද කියලා බලන්න. ඉතින් මේ පාර අපි හදන්නේ ලොවි වලින් ජෑම්. ඔයගොල්ලෝ ජෑම් එහෙම නිතරම පාවිච්චි කරනවා නම් කඩින් අරගෙන උනාට මේ ජෑම් ඔයගලන්ට ගෙදරදිත් හදාගන්න පුළුවන් ඉතාමත් රසවත් සහ පහසුවෙන්. අපි ඉතින් බලමු කොහොමද ගෙදරම තියෙන ලොවි වලින් ජෑම් හදාගන්නේ කියලා. මුලින්ම මේ වගේ මැටි භාජනයකට ඔයාලට අවශ්‍ය සීනි ප්‍රමාණයක් එකතු කරගන්න. ඊට පස්සේ සීනි එක පොඩ්ඩක් රත් වෙන්න දීලා ඒ සීනි එකට වතුර පොඩ දාලා ඒක දිය කරගන්න. හොඳට රත් වෙන්න දීලා මේක දිගටම කුරු ගන්න. මොකද නැත්තම් සීනි එක කර වෙන්න පුළුවන්. එතකොට එහෙම කුරු ගන්න ගමන් වාට පුළුවන් ඔයාගේ ලොවි ටික එකතු කරගන්න. මේ ඔයගලන්ට පේනවා ඇති ලොවි එකේ ඇට අයින් කරලා පොඩි කෑලි වලට කපාගෙන තමයි අපි එකතු කරගන්නේ. ඊට පස්සේ ලුණුත් තමන්ගේ කැමති රස ප්‍රමාණයට ලුණු පොඩ්ඩකුත් එකතු කරගන්න පුළුවන්. අපි තව පොඩ්ඩක් මේ ජෑම් එක තව රස වැඩි වෙන්න අපි කුරුඳු පොතු ටිකකුත් එකතු කරගන්නවා. ඔයත් කැමති නම් කුරුඳු පොතු එකතු කරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් කුරුඳු පොතු නැති වුණත් ජෑම් එක හදාගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ විදිහට දිගටම කුරු ගන්න තියෙන්නේ. රසම පොඩ්ඩක් තදට වගේ දාලා වලදෙන් පේනවා ඇති හොඳට සීනි එක දිය වෙන ගමන් හොඳට ලොවි එකයි ඒ මිශ්‍රණය එක්ක හොඳට දිය වෙනවා. ඉතින් මේ වගේ දිගටම දිය කරගන්න ඕන කුරු ගන්න ගමන්. කුරු ගන්න එක නවත්තන්න එපා. එහෙම යට තියෙන සීනි කර වෙන්න ඉඩ තියෙනවා. ඒක හින්දා දිගටම කුරු ගන්න හොඳට උකු ගතියට මිශ්‍රණය වෙනකම්. දැන් ඔයාලට පේනවා ඇති අපේ මේ මිශ්‍රණය ගොඩක් හොඳට දී වෙලා තියෙනවා දැන්. දැන් මේක මේ විදිහට හොඳට රත් කරගන්න ඕන දිගටම උකු වෙනකම්. දිගටම මේ විදිහට උකු වෙනකම් මේ කුරු ගාලා වත් කරගන්න තියෙන්නේ. එතකොට ඔයගලන්ට පේනවා හොඳට ඒක බුබුලු දදා ඒ මිශ්‍රණය හොඳට වත් වෙනවා. අපි මේ රෙසිපි එකට පාවිච්චි කරලා තියෙන්නේ භාවිතා කරන ලොවි ප්‍රමාණයට සමාන සීනි ප්‍රමාණයක් එකතු කරගෙන
ඔයාලටත් ඒ විදිහටම මේ රෙසිපි එක try කරලා බලන්න පුළුවන්. ඔයාගේ රසට ඒක match වෙනවද කියලා. දැන් ඔයාලට පේනවා ඇති ඒකට මේ වගේ ඔක්කුවට උඹට දී වෙලා තියෙනවා. දැන් මේ විදිහට හොඳට ඔක්කු වෙනකම් ඔයගොල්ලෝ රත් කරගන්න ඕන. දිගටම පුළු දාලා පාටක් පේනවා ඇති හොඳට ලස්සන ලොවි එකේ රතු පාට හොඳට පේනවා. කිසිම කෘත්‍රිම දෙයක් එකතු කරගන්නේ නැහැ. මොකද අපි මේ ලොවි එකේ රසම ගන්න හින්දා දැන් ලොවි ජෑම් එක ලෑස්ති. මේ හොඳට උකුවට රත් වුණාට පස්සේ ලොවි ජෑම් එක ලෑස්ති වෙලා තියෙන විදිය. ඊට පස්සේ මේ වගේ බෝතලයකට දාලා ඔයගලන්ට තියාගෙන ජෑම් එක පාවිච්චි කරන්න පුළුවන්. ඔය කැමති නම් කුරුඳු පොතු අයින් කරලා ජෑම් එක බෝතලයකට දාගන්නත් පුළුවන්. එහෙම නැත්නම් කුරුඳු පොතුත් එක්කම ජෑම් බෝතලෙට දැම්මොත් ඒකේ රහ තවත් පොඩ්ඩක් කුරුඳු පොතු වල රහ තව පොඩ්ඩක් එකතු වෙලා තියෙයි. බෝතල් වලට ජෑම් දාලා අයින් කරලා තියන්න ඉස්සෙල්ලා ඔයගොල්ලෝ ඔය ගන්න බෝතල් හොඳට වතුර එකක දාලා හොඳටම රත් කරගන්න. මේ පේනවා වගේ. මොකද එතකොට ඒ බෝතල් වල තියෙන විෂ බීජ විනාශ වෙලා විෂ බීජ නැති පිරිසිදු බෝතලයක් ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. ඒකට කල් තියාගන්න පුළුවන්. වැඩිපුර ඒ වගේම මේ ජෑම් එක වෙන කිසිම නරක වීමකට මුහුණ දෙන්නේ නැහැ ගොඩක් කාලයක් යනකම්. ඊට අමතරව ඔයගොල්ලන්ට මේ ජෑම් එක දාලා වහලා තියද්දි පුරවලා ඒක සීල් වෙනවා හොඳට රත් වෙලා තිබුණොත් බෝතලේ. ඉතින් මේ විදිහට හොඳට නටන උණු වතුරෙන් බෝතලේ රත් කරගන්න ඕන. ඊට පස්සේ අපි උණු කරගත්ත බෝතල් වල තෙතමනය අයින් කරලා ජෑම් මේ විදිහට දාලා තියාගන්න පුළුවන්. ජෑම් එක හොඳට උක්කුවට තියෙද්දි බෝතලයට දැම්මම ඔයගොල්ලන් පේනවා අපි ලස්සනට අපි කඩෙන් ගන්න ජෑම් වගේම හොඳ ලස්සන පාටට තියෙනවා. හැබැයි මේක කඩෙන් ගන්න ජෑම් එකට වඩා ගොඩක් රසයි. ඔයගොල්ලෝ try කරලා බලන්න ගෙදරදී හදලා ඔයගොල්ලෝ ගොඩක් කැමති මේ වගේ ගෙදර හදන ජෑම් එක. ඉතින් මේ විදිහට ගෙදරදිම හදාගත්ත ජෑම් රෙසිපි එකට ඔයගොල්ලෝ කැමති නම් ඔයගොල්ලෝ try කරලා ඉවරනාට පස්සේ මට කියන්න කමෙන්ට්ස් වල කොහොමද ඔයගොල්ලන්ගේ ජෑම් එකේ රසයි
මොනවා හරි ඔයගොල්ලෝ අලුතෙන් ඒකට එකතු කරා නම් හරි අලුත් දෙයක් try කරා නම් ඒ මොනවාද කියලා මට කමෙන්ට්ස් වල කියන්න. ඒ වගේම ඔයගොල්ලන්ට මොනවා හරි මම වීඩියෝ එකේ කිව්වට වඩා අමතර යමක් ඔයගොල්ලන්ට දැනගන්න අවශ්‍ය නම් මේ විදිහට ජෑම් එක හදන එක ගැන මට ඒ ප්‍රශ්නත් පල්ලෙහා කමෙන්ට් වල දාන්න. ඒතකොට මම ඒවා ඔක්කොටම අනිවාර්යෙන් පිළිතුරු ලබා දෙන්නම්. නැත්නම් ඔයගොල්ලෝ තව මේ වගේ අලුත් වීඩියෝ එකක් දකින්න කැමති නම් සබ්ස්ක්‍රයිබ් කරන්න channel එක. එතකොට අලුතෙන් වීඩියෝ එකක් මම දැම්මහම ඔයගොල්ලන්ට මේක බලා ගන්න පුළුවන්.